මේ මගේ ජීවිත කතාවේ තවත් එක් කාර්යබහුල දවසක ආරම්භයක් තමයි පටන් ගන්න යන්නේ. ඉතින් උදේ පාන්දරම අවදි වෙනවා. මේ දවසේ හරියටම උදේ 4යි කාලත් අතර නැගිටින්න සිද්ධ වෙනවා. ඉතින් කොහොම හරි මං උදේම නැගිටිනකොට අම්මත් මේ වෙලාවටත් කලින් උදේම නැගිටලා මට කුස්සියේ සද්ද බද්ද ඇහෙනවා. මෙන්න මේ විදිහට ලිප ගිනි මෙලවිලා උදේ පාන්දරින්ම ඉරට හොරෙන් නුඹ නැගිටින්නේ දේ මම්ම හදලා දෙන තේ එකක් බීලා මූණයි අත්කවුල් හොඳට හොදලා රොෂියක් දාගෙන ක්ලාස් යන්න සැරසෙන මම බතුත් කාලා යනවා. ඉතින් මෙන්න මේ විදිහට බතුත් කාලා යන්න අම්ම උදේම නැගිටලා උයනවා. ඉතින් දැන් මං ඊට පස්සේ පිටත් වෙනවා ක්ලාස් එකට යන්න. ඉතින් අද දවස නම් උදේ ඉඳන් හවස වෙනකම්ම ක්ලාස් දවසක්. ඉතින් උදේම මේ ක්ලාස් එක ගාවට ගිහිල්ලා දැන් වෙලාව 6:45ට විතර ඇති. ඉතින් ක්ලාස් එක ගාවට ගිහින් ඉන්නේ. ඉතින් දැන් මේ ක්ලාස් එකට යන ගමන් තියන්නේ පයින්. ඉතින් එමිට තනියෙන් පයින් ක්ලාස් එක ගාවට යන ගමන් තමයි මේ තියෙන්නේ. ඉතින් කොහොම හරි අද උදේම ක්ලාස් එක ගියාට පස්සේ ක්ලාස් එක නෑ කියලා ආරංචි වුණා. කොහොම හරි අද ක්ලාස් එක නෑ කියලා ආරංචි වුණේ. ඒකින්ද ගෙදරින්නත් බෑ. අද හවස ක්ලාස් එකක් තියෙනවා. ගෙදර ඇවිල්ලා යන්න වෙලාවක් නෑ. ඉතින් ඒක නිසා ක්ලාස් එක ඇතුළේ ඉඳන්ම ඊළඟ ක්ලාස් එකේ වැඩ ටිකක් කරා. ඉතින් ඒ වැඩ ටික කරනවා තමයි ඔයාලා මේ දැන් දකින්නේ. ඉතින් තනියම මේ වැඩ ටික කර හිටියා. ඉතින් ටිකක් වෙලා යනකොට ඒ ක්ලාස් එකට තව දෙන්නෙක් ආවා. ඉතින් ඒ දෙන්නත් එක්කත් කතා කරලා කොමරි ක්ලාස් එකේ ඊළඟ ක්ලාස් එකට ඒ කියන්නේ ඊට මේ ක්ලාස් එක දැන් තියෙනවා කිව්ව ක්ලාස් එක උදේ ක්ලාස් එක ඒ උදේ ක්ලාස් එක නෑ කියලා කිව්වා. ඉතින් ඒ නිසා දැන් උදේ ක්ලාස් එකේ ඉඳගෙන හවස ක්ලාස් එකේ තියෙන වැඩ ටිකක් කරනවා. ඉතින් ඒ ටික කරලා ඉවර වෙලා අපි කෑම ගන්න යනවා. ඊට පස්සේ කෑම කන්න ගිහිල්ලා අපේ ඊළඟ ක්ලාස් එකට අපි සම්බන්ධ වෙනවා. ඉතින් ලොකු හෝල් එකක් අස්සේ තනියම වැඩ කරන එකෙත් පොඩි චිල්ලයක් තියෙනවා. තමන්ගේ ඒකාග්‍රතාව හොඳට පවත්වාගෙන හොඳට ඒක ફોකස් කරගෙන හොඳ මතකයක් ඇතුව මේ වැඩේ කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මම දන්නේ මට නම් එහෙම එකක් මෙතනදී දැනුණා. ඉතින් මං දිගටම තිබ්බ වැඩ ටික කරලා ඉවර කරා. මොකද වෙන දේවල් ගැන හිතන්න නෑ. ගෙදර ඉන්න වෙලාවක් නෑ. ඒ පැය කොහමරි පැය 6ක් විතර මම මෙතන මේ විදිහට වැඩ කරා. ඊට පස්සේ ඊළඟ ක්ලාස් එකට යන්න කලින් කෑම එක කාලා ඊළඟ ක්ලාස් එකට ඊට පස්සේ සම්බන්ධ වෙලා ආයේ ඒ ක්ලාස් ඒකත් පැය 3ක් විතර ඔතෙන්ද මම ඉගෙන ගත්ත හරි ලස්සන කතාවක් පරිණාමය ගැන. සාමාන්‍යයෙන් පරිණාමය කියලා කියන්නේ නිකන් අහුවම කියන්නේ වඳුරන්ගේ මිනිස්සුනේ. හැබැයි ඇත්තටම පරිණාමය කියලා කියන්නේ මේ දීර්ඝ කාලයක් ගත වෙනකොට ඒක කිසියම් ගහණයක ඒ DNA වල එහෙම නැත්නම් ප්‍රවේණික ද්‍රව්‍ය වල සංයුතිය ඒ පරම්පරාවට වෙන වෙනස්කම්නේ. හැබැයි ඕක දැන් ඔහොම මේ සයන්ස් විදිහට නෙමෙයි. නිකන් සරලව තේරෙන්නේ කියනවා නම් ওই බුද්ධිමට්ටම් වර්ධනය වුණ එක ගැන එහෙම ওই වඳුරු ඉන්නවනේ. වඳුරෝ දැන් ගහකින් ගෙඩියක් කඩපුවාට පස්සේ ඒක බිම වැටුනහම ඒ ගෙඩිය ගන්න ෂණික වැස්ස ගාම බිම ඉන්න වඳුරන්ව උතුරු කරගන්න සතු වඳුරන්ව කාලා. ඉතින් ඕක දැකපු ඊළඟ වඳුරා එහෙම එකපාරට බහින්න නැතුව ටුට්ටක් වටපිට ගස්වල කොළන් හෙලවෙනවද එතන සතෙක් ඉන්නවද ඒ වගේ ඉඳලා හොයලා බලලා තමයි බහලා දෙන්නේ. අන්න එහෙම ටික ටික බුද්ධි මට්ටම් වර්ධනය වෙලා. ඒ වගේම තවත් සතු මෙන්න මෙහෙම එකපාරට බහලා ඒ ගෙඩිය අරගෙන පොඩ වටපිට බලලා තමන්ගේ ඉරියව්ව ඍජු කරගෙන වටපිට තමව ගොදුරු කරගන්න සතු ඉන්නවද කියලා බලලා. ඉතින් මෙන්න මේ විදිහට ටික ටික තමයි බුද්ධි මට්ටම් වර්ධනය වෙලා මේ වානරයා මිනිස් වානරයා බිහි වෙලා තියෙන්නේ. ඊට පස්සේ වානර මිනිසා. ඉතින් මේක දිග ලස්සන කතාවක්. බලබල. හරි ඒක හරි ලස්සන කතාවක්. ඒක දිග කතාවක්. ඉතින් මේම කියන්න වෙලා අමාති. ඉතින් හරි ඔය ටික මම හිතනවා ඔයාලට හොඳට තේරෙන්නේ කියන්නේ වදින්නේ නැති. ඒ ගැන ඉගෙන ගන්න ආසාවක් වෙන්නේ නැති. ඉතින් කොහමරි කරුවලේම පයින් කිලෝමීටර් 4ක් විතර පයින්ුත් තව ක්ලාස් ගිහිල්ලා බස් එකක් නැතුව ඉතින් කොහමරි අන්තිම වෙනකම් ගෙදරට ආවද දවස්. අද හරිම මානසික දවසක්. ඊළඟ වෘග්ගකින් අපි හම්බෙමු.